සුබ දවසක් වෙලා සීලම දෙනාට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කේක් ලෝකේ අලුත්ම ට්‍රෙන්ඩ් එක. ඒ තමයි බටර්ෆ්ලයි වේව් කේක්. Google එකට ගිහිල්ලා බටර්ෆ්ලයි වේව් කේක් කියලා සර්ච් කරොත් ඔයාලට ලස්සන කේක් ඩිසයින් ටිකක් බලා ගන්න පුළුවන්. අද අපි බලමු කොහොමද බටර්ෆ්ලයි වේව් කේක් එකක් හදාගන්නේ කියලා. මේ තියෙන ක්‍රම් කෝට් එක තවරගත්ත කේක් එකක්. මම මේක ෆ්‍රිජ් එකේ දාලා අරගෙන තිනවා විනාඩි 8ක් විතර. එහෙම ෆ්‍රිජ් එකේ දාලා ගත්තාම අපිට දෙවෙනි ලේයර් එක දාද්දි ගොඩක් පහසුයි. පළවෙනි ලේයර් එකේ තියෙන අයිසිං කේක් උඩු සමග උඩ ලේයර් එකට එන්නේ නැහැ. අපේ කේක් එක නීට් එකට එනවා. මම මේ ටිප් එක ඔයාලට මීට ඉස්සෙල්ලා කියලා දීලා තියෙනවා. බටර් අයිසිං කේක් එක නීට් එකට කවර් කරගන්නේ කොහොමද කියන වීඩියෝ එකේදී. ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඊළඟට බේසික් බටර් අයිසිං එක මම තවරනවා. මේක හાર્ඩ් බටර් අයිසිං එක නෙමෙයි. බටර් අයිසිං වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලන්න. මම link එක දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. මුළු කේක් එකම බේසික් බටර් අයිසිං එකෙන් වහගන්න. ඊට පස්සේ මම මේක ටිෂු එකකින් වටේ පිරිසිදු කරනවා. ඊළඟ පියවරේදී අපිට අවශ්‍ය වෙනවා කේක් ස්ක්‍රැපර් එකක්. මේ ස්ක්‍රැපර්ස් එක එක වර්ගයේ තියෙනවා මිලදී ගන්න වෙළඳ පොලේ. ස්ක්‍රැපර් එකක් නැත්නම් ඔයාලට මේ වෙනකොට වෙනත් ආදේශකයක් පාවිච්චි කරන්නත් පුළුවන්. මේකේ වෙන්න ඕන විශේෂත්වය තමයි මේකේ කෙරවල උල් වෙන්න ඕන. ඒ කියන්නේ මේකේ කෙරවල රවුම් හැඩ වෙන්න බෑ. කෙරවල උල් වෙන්න ඕන. මේ වගේ ඕනම දෙයක් ඔයාලට ස්ක්‍රැපර් එකක් නැත්නම් රූලක් උනත් පිරිසිදු රූලක් වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ මේක. ඊළඟට මේක උඩ ඉඳන් පටන් ගන්න ඕනේ මේ විදිහට කරන්න. මේක රැල්ලක් වගේ අරන් යන්න ඕන. කෙලින්ම නෙමේ. ඔයාලා ටර්නින් ටේබල් එක කරකවන ගාම ස්ක්‍රැප් එක පොඩ්ඩක් උස් පහත් කර කර ගන්න. එතකොට රැල්ලක් වගේ එනවා. මේ තියෙන්නේ එඩිබල් print එකක්. ඒ කියන්නේ ආහාරයට සුදුසු print එකක්. එඩිබල් print එකක් දැකලා නැති කෙනෙක් ඉන්නවා නම් මම අදහසක් ගන්න කියන්නම්. අපි පොඩි කාලේ කෑවේ nice කියලා පොඩි රවුම් අන්න ඒ වගේ තමයි මේක. කැඩෙනවා ඉක්මනට. මේක print කරලා තියෙන ආහාරයට සුදුසු තීන්ත වර්ග භාවිතා කරලා. එඩිබල් print මම ගන්න තැන මම මේ පහතින් සඳහන් කරන්නම්. බටර් ක්වීන් කියන ආයතනයෙන් තමයි මම එඩිබල් print ගන්නේ. කොහොම සුහදශීලී සේවයක් තියෙනවා ඔවුන්ගේ. ඔයාලට ඕන නම් එයාලට කතා කරලා ඔයාලට අවශ්‍ය එඩිබල් print එයාලගෙන් ගන්න පුළුවන්. මුළු දිවයින පුරාම මේගොල්ලෝ බෙදා හැරීම් කරනවා. මේ තියෙන මගේ එඩිබල් බටර්ෆ්ලයිලා මම යාලා වෙමීට පරිස්සමට කපා ගන්නවා. ඊළඟට තියෙන්නේ බටර්ෆ්ලයිලා වරගෙන සුදුසු විදිහකට ලස්සනයි කියලා හිතන විදිහකට කේක් එක සරස ගන්න. ඊළඟට මම
sugar beads වලින් කේක් එක සරස ගන්නවා. sugar pearls, sugar beads වලට කේක් බඩු තියෙන කඩවලින් මිලදී ගන්න පුළුවන්. මේ තියෙන අවසන් කරගත්ත බටර්ෆ්ලයි වේව් කේක් එක. හරිම පහසු කේක් එකක් අයිසින් කරලා නිමා කරගන්න.